කූඩු ඉන්නේ වාඩි ඉස්සල්ලා. ඌ කූඩු වාඩි. කී දෙනාද ඉන්නේ? තුන් දෙනාද? කීයක් ඉන්නේ? ආ කීයක් ඉන්නේ? කීයක් ඉන්නේ? තුන් දෙනා. ඉස්සෙල්ලා මූ බය මූ මූ බය. කවුද මූ බැඳන්? මූ බං මූ බං. මේක මේක. අපරාධ අරු පොඩ්ඩක් එනකන් පොඩ්ඩක් විනාඩියක් කොහොමද තියන්නකෝ. ඔක බැඳගෙන එන කොහේ හරි නැත්තම් පයින්. මූ දුවන්නේ කියලා බැඳගන්න අරු පයින්නවනේ. බාපා. ගහට නෙම කම්බේ උඹලා පැටවි ගහට දාලා හරි. කුටි ගන්න නැතුව බාපා. තාම මට ඔහම ගන්න බෑ. ඒ ඔහොම තියමු පොඩ්ඩක්. දන්නවා දන්නවා. ඔහොම අරන් ඔය අයින් වෙන්න ඉඩ දෙන්න මේ මේක බානකොට. මහත්තයා මේ ඔක අරගෙන එහාට වෙන්න, ඈතට වෙන්න. ඈතට වෙලා බලන්න. ගැට ගහන් කම්බේ දාන්න. ඉවරයි නේ. මම මේකේ පුළුවන් මේකේ පුළුවන් වීඩියෝ කරන්න. නෑ මම කොල්ල කිව්වේ. මේ මට තොරතුරු ආවා. ඒක මේ පොඩ්ඩක් උදව් කරන්න කියලා අර බයික් එකේ යන්න. හරි හරි. නෑ ඉතින් කරලමුකෝ මේ දුර ඊට පස්සේ ගැට ගහලා මේක ගෙම්බ කරලා. මම නුඹ දෙන්න පුළුවන් නේ බැලුවා නේ. පුළුවන්. ඇයි? අර දාන්න ඕනේ. කකුල් අතර බැදලානේ බං තියෙන්නේ. දැන් මොකද උඹ කියන්නේ? අර දාන දෙයක් නෑ අපි කකුල් ගැට ගහපු එක දාන්න ඕන ගහට. අයියෝ කකුල් ගැට ගහපු එක ගහට දාන්න ඕනේ. දාන්න මොකටද? හරක් හරක පෙරලපන්. අපි අපි අපිට අන්දන්න බැහැ අපිට අපි අන්දන්න බැහැ තම්බියෝ. හරක බාපන් මෙහෙම මේ හිමින් අතයි වත්තන්නේ බං. අනේ උඹගේ බැග් එක වැටෙනවා. අයියෝ. මුගේ පුකින් බා පුකින් බා පුකින් බා. ඔව් මේ ඔය තමයි අපි අන්න දෙන්නේ. අපේ අර ටවුන් එකට දාලා ගහන දෙන්න ඕන කට්ටියටම. හරි නෑ. ඒ වගේ බාබා. අර කන්න ඉතින් ගහන කන. බාබා ඉතින් ඒ මුු මුු එකපාරක් අරන් එක. අනිත් එකක් බාහන්. කොහමද ඔරේ දුන්න. හරි ඔකත් බාපන්. හරි ඔකත් බාපන්. බෙල කඩ ගන්න කියන්නේ නෑ. අයින් වෙන්න අයින් වෙන්න අයින් වෙන්න. කකුල් එක ලිව්වා නම් හරි. අයින් වනිනවා. කොල්ල බලන් උදට දාන්නේ කෝක. හරි. උස්සලා උස්සලා ගන්න උඩට. බෙල කඩේ. නෑ දැන් වැඩේ. මල් මෙහෙම කොට. අල්ලා මේ මේ. අර උඩින් අර මැදින් අල්ලා. මං කිව්වා එවන්නම් කිව්වා තාම නෑනේ. ඌ බැඳගන්න බය වෙන්න දෙයක් නෑ. අර ගහක් ගාවට ගන්න. වෙලාව හොඳයි බං. වෙලාව හොඳයි. ඒ කකුල් දිහා බං ඔහොම. අරුගේ පැටියා වෙන්නේ නේ. ලියන්න බා. ඒයි ඒයි ඒ ලියන්න බෑ ලියන්න බෑ. ලියන්න එපා. අරගෙන ඕන ලියන්න. ඕක දැන් එහා පැත්තට බස්සන්න ආපහු. එහා පැත්තට දාන්නකෝ. අදින් නෑ උස්සලා යමු. අනිත් එක. ඉන්න එපා. මේකේ ගැට ගහලා ලිව්වනම් හරි. ඔව් බං. ඒ මේකේ ගැට ගහලා ලිව්වනම් හරි. දැන් බය වෙලා තියෙන්නේ. හිටියේ නෑ බං. මල් බොජ්ජ අයින් කරා මල් බොජ්ජ. නෑ නෑ පොඩ්ඩක් උඩ නෑ අපි අල්ලමු. මේ අර යකඩ පයිප් එකට ඕන. අල්ලමු කට්ටිය. මේ මෙන්න මේක ගැට ගහන්න මේ. අන්න මුන් කන්නම තියෙන්නේ මේ රීල් එකේ මේකද මොකද?